අනේ දුවේ මං තාම බැඳලත් නෑ වැඩක් අරගෙනත් නෑ. මේ තමුසේ මට බන්දන්න ගියේ ෆුල් සූට් අඳින වනමාලෙක් නේ. මතක තියාගන්න හොරකපුවා. අපේ අත්ත කිරිකිත පනත්ත ඔක්කොම ඇන්දේ මුල් ඇඳුම. ඒකත් අභිෂේක මණ්ඩපේ මුල් ඇඳුම. ඈ ලංකාවේ අංක එකේ මුල් ඇඳුම් තියෙන අභිෂේක මණ්ඩපේ. අභිෂේක මණ්ඩපේ මුල් ඇඳුම අඳින්න නැති මනමාලයෙක් මේ නයිනේ බඳින්නේ නෑ. විශේෂයෙන්ම පෝරුවට නගින්නෙත් නෑ. ඉතින් හරිනේ කෙල්ලේ මුල් ඇඳුම් වල 50ක ඩිස්කවුන්ට් එක්ක ඔක්තෝබර් 31 නොවැම්බර් 1 වෙනිදා 2 වෙනිදා BMICH එකේ තියෙන මයි වෙඩින් එක්සිබිෂන් එකට ගිහිල්ලා හිතේ හැටියට ඕන දේ සිලෙක්ට් කරගෙන ඔයාගේ වෙඩින් එක ලස්සනට ප්ලෑන් කරගන්න පුළුවන් එන්නකෝ කියන්න කියන්න. ඔයත් ළඟදි විවාහ වෙන්න ඉන්න කෙනෙක් නම් 50ක ඩිස්කවුන්ට්ස් එක්ක නොවැම්බර් මාසය පුරාම මුල් ඇඳුම් ලබා ගන්න අභිෂේක මණ්ඩපය වෙතින් අවස්ථාව ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම ඔක්තෝබර් 31 නොවැම්බර් 1 වෙනිදා 2 වෙනිදා BMICH එකේ තියෙන මයි වෙඩින් එක්සිබිෂන් එකේදී වුණත් අභිෂේක මණ්ඩපයෙන් ඔයාගේ විවාහ දිනයට අවශ්‍ය කරන හැමදේම හොයලා බලලා සිලෙක්ට් කරගන්න පුළුවන්. අෂ්ටක වෙස් කණ්ඩායම් පෝරු ආදී හැමදේම අභිෂේක මණ්ඩපයෙන් ලබා ගන්න ඔයාට කිසිම අය කිරීමක් නැතුව මුල් ඇඳුම් ලබා දෙන්න මහරගම අභිෂේක මණ්ඩපය සූදානම්. එහෙනම් ඔයත් නොවැම්බර් මාසේ අභිෂේක මණ්ඩපයට ඇවිල්ලා 50ක ඩිස්කවුන්ට්ස් එක වගේ මුල් ඇඳුම අරගන්න. මේ හනි බනි ව්ලොග්ස්.